යාළුවනි අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නෝ YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ අපේ කමාන්ඩ්ස් ගැන ටිකක් වැඩි. ඒ කියන්නේ අපි කලින් වීඩියෝ එකේදී කතා කරා අපි කමාන්ඩ්ස් කිහිපයක් කමාන්ඩ්ස් 10ක් අරගෙන අපි කෙටියෙන් කතා කරා. ඒ කමාන්ඩ්ස් 10 ගැන ඒ වගේම Linux වල ඒවා පාවිච්චි වෙන්නේ කොහොමද කියන එක ගැන අපි කතා කරා. ඉතින් අද මෙතනදී අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ එක කමාන්ඩ් එකක් ගැන. චුට්ටක් අපි වැඩියෙන් අද අපි කතා කරනවා. දැන් මෙතන තමයි මේ වීඩියෝ සීරීස් එක නම් කමාන්ඩ්ස් ගැන එකක් වැඩියෙන් අපි කතා කරනවා. ඉතින් මේ අද වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ ls කියන නැත්නම් list කියන කමාන්ඩ් එක අපි කොහොමද පාවිච්චි කරන්න කියන එක. ඉතින් මේ list කියන කමාන්ඩ් එක පාවිච්චි කරන එක ගැන කතා කරන්න කලින් මම කැමති මේකේ මැනුවල් එක බලලා ඉන්න. ඉතින් ඔයාලත් මම හිතනවා දැනටමත් මැනුවල් එක බලලා ඉතින් මොකද මම මැනුවල් කමාන්ඩ් එක ගැන කලින් වීඩියෝ සීරීස් එකේදී කරා. මොකද්ද මේ මැනුවල් එක කියලා කියන්නේ කියන එක. ඉතින් මම කැමති මේ මැනුවල් එක බලලා ඉන්න පළවෙනියට මගේ ls කමාන්ඩ් එක. ඉතින් manual කියලා man කියලා type කරලා ls කියලා type කරන. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ls command එකේ තියෙන manual එක. ඉතින් මෙතන මෙයා දීලා තියෙන මේ ls කියන එකේ තේරුම ඉතින් list directory contents කියන එක තමයි ls කියන එකේ මෙයා තේරුම විදියට දීලා තියෙන්නේ. එතකොට මෙතන දීලා තියෙනවා list information about the files. ඒ කියන්නේ මේ list එකේ files වල තියෙන informations ටික පෙන්නන එක තමයි මෙයා මෙතනදී මේ command එකෙන් කරනවා කියන එක කරලා තියෙන්නේ. ඉතින් sort කරලා අපිට කැමති විදිහට වෙනස් කරලා අපිට මේ files බලන්න පුළුවන් කියන එක තමයි මෙයා මෙතනදී කියලා දෙන්නේ. ඉතින් මෙතන මේ a කියන tag එකෙන් මෙයා කියලා දෙනවා all කියලා. ඉතින් මෙතනදී අපිට වෙන්නේ හැම එකක්ම, ඒ කියන්නේ තියෙන හැම විස්තරයක්ම අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේ දේවල් මේ all කියන command එක ගහලා බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට මේ පල්ලෙහාට යනකොට තව ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් මේ ls කියන command එක ගහලා කරන්න පුළුවන් දේවල්. ඉතින් මෙතනදී මම කතා කරන්න හදන්නේ කමාන්ඩ්ස් කිහිපයක් ගැන විතරයි. ඒ කියන්නේ ls වලින් අපිට කරන්න පුළුවන් දේවල් කියන තමයි මෙතනදී කතා කරන්න හදන්නේ. ඉතින් මෙතන තියෙන හැම එකක්ම කරන්න බලන්නේ නැහැ. හැබැයි මෙතන තියෙන ටිකක්, ඒ කියන්නේ එතනින් අපි පහක් විතර මේ කමාන්ඩ්ස් පහක් විතර අපි යූස් කරලා බලමු කොහොමද මේක පාවිච්චි වෙන්නේ කියන එක. ඉතින් මම මෙතනින් quit පෙන්නම් q කියන key එක press කරලා ඊපස්සේ මම පළවෙනි command එක විදිහට ls list. ඉතින් මම මේ විදිහට ls කියන command එක ගැහුවොත් මට බලා ගන්න පුළුවන් මගේ එතන මම ඉන්න directory එකේ තියෙන, ඒ කියන්නේ මම ඉන්න directory එකේ තියෙන folders files වගේ දේවල් මට බලා ගන්න පුළුවන් මේ ls කියන command එක පාවිච්චි කරලා. හරිද? ඉතින් මේ ls කියන command එකටම මම ls-a කියලා ගැහුවොත් ls-all කියන එක ගැහුවොත් එයා මට පෙන්නනවා මගේ හැම එකම, ඒ කියන්නේ මගේ hide වෙලා තියෙන files පව මගේ desktop එකේ. දැන් මම ඉන්නේ මගේ home directory එකේනේ. දැන් මම මෙතන pwd කියන command එක ගහලා බැලුවොත් print working directory කියන එක. එතකොට එයා පෙන්නනවා මම home directory එකේ ඉන්නේ කියලා. home techno කියන එකේ තමයි ඉන්නේ. හරිද? ඉතින් මගේ home directory එකේ තියෙන folders තමයි desktop document downloads. ඒ කියන්නේ මෙතන මේ මට පෙන්නලා තියෙන folders ටික. හැබැයි මෙතන මට hide වෙච්ච files තියෙනවා. ඉතින් මේ hide වෙච්ච files වගේ දේවල් බලා ගන්න ls-a කියන command එක ගිහුවම ඔයාලට පුළුවන් මේ hide වෙච්ච හැම command එකක්ම බලා ගන්න. ඔයාගේ මේ Linux ඔයාගේ මේ ඉන්න මේ directory එකේ තියෙන hide වෙච්ච files, hide කරලා තියෙන files වගේ දේවල් බලා ගන්න පුළුවන් ls-a කියන command එක ගහලා. හරිද? ඉතින් මේ ls-l කියන command එකයි a කියන list, ඒ කියන්නේ list all කියන එක මේ විදිහට ගහුවම ඔයාලට list එකක් වගේ අර hide වෙච්ච commands ඒ වගේ දේවල් හැමදේම බලා ගන්න පුළුවන්. කියන්නේ hide වෙලා තියෙන commands ඒ වගේ, ඒ කියන්නේ දැන් ඉන්න directory එකේ දැන් ඉන්නවා home එකේ. ඉතින් home එකේ hide වෙලා තියෙන files පවා බලා ගන්න පුළුවන් list එකක් විදිහට. ඉතින් මම මේ විදිහට ls-a කියලා ගහුවම එයා නිකම්ම පෙන්නනවා. හරියට නෑ ls කියලා ගහුවම පෙන්නනවා වගේ. ඉතින් ls-la කියලා ගහුවම එයා list එකක් විදිහට අර hide වෙච්ච files ටික පෙන්නනවා. ඉතින් ඔයාට ඔයාගේ දැන් ඔයා ඉන්න directory එකේ දැන් ඔයා ගොඩක් වෙලාවට home directory එකේ දැන් ඉන්නේ හැමෝම වගේ. ඉතින් මේ home directory එකේ ඉන්න ඔයාට බලා ගන්න පුළුවන් ls-l කියන command එක ගහලා මේක list එකක් වගේ පල්ලෙහාට. ඉතින් ඔයාට මෙතන මේ values ටිකක් පේනවා ඇති. අපි මේ values කියන ඉස්සරහට කතා කරමු. මෙතන මේ කියලා තියෙන්නේ read කරන්න පුළුවන්, write කරන්න පුළුවන්, execute කරන්න පුළුවන් permissions ගැන. ඉතින් මෙතන තියෙන user permissions, group permissions, මෙතන other permissions තියෙනවා. ඉතින් අපි මේක ගැන ඉස්සරහට කතා කරමු. මේක ගැන වැඩි හිතන්න එපා. මෙන්න මේ ටික ගැන වැඩි හිතන්න එපා. අපි ඉස්සරහින් තව එක series එකකදී මේ ටික අපි කතා කරනවා. ඉතින් මෙතන මේ තියෙන දේවල් ටික තමයි මෙතන වැදගත් වෙන්නේ. මෙතන මේ desktop documents download music කියන folders ටික ඔයාලට බලා ගන්න පුළුවන් list එකක් විදිහට ls-l කියන එක ගහලා. හරිද? ඒ වගේම මේ ls-la කියන command එක ගහලා ඔයාලට hide වෙච්ච ටිකක් බලා ගන්න පුළුවන් list එකක් විදිහට. හරිද? ඊට පස්සේ මම මෙතන මේ ටික ක්ලියර් කරගන්න. ඊට පස්සේ අනිත් command එක තමයි ls-r.
එතකොට මොකද වෙන්නේ මෙයා රිවර්ස් කරගන්නවා කියන්නේ ලිස්ට් එක රිවර්ස් කරලා තමයි ඔයාලට පෙන්වන්නේ. කියන්නේ ලිස්ට් එක ආයෙසරයක් රිවර්ස් කරලා ඔයාලට පෙන්වනවා. හරිද? ඒ කියන්නේ ලිස්ට් එක දැන් ඔයගේ මෙතන තියෙන ලිස්ට් එක රිවර්ස් කරලා. ඒ කියන්නේ දැන් මම මෙතන ls කියලා ගැහුවොත් ඔයාලට පේනවා ඉතින් මෙතන desktop document download music pictures public snap කියන එක තියෙන්නේ. මම මෙතන ls-r කියලා ගැහුවොත් මේ කමාන්ඩ් එකේ ls කියන කමාන්ඩ් එකෙන් ගැහුව ටිකම මෙයා රිවර්ස් කරලා මට පෙන්නනවා. ඒ කියන්නේ පිටිපස්සාව ඒ කියන්නේ පිටි අන්තිම එක පළවෙනියටම ඇවිල්ලා ඒ කියන්නේ මෙතන පළවෙනි එක ඒ කියන්නේ ls කියන කමාන්ඩ් එක ගැහුවම තියෙන පළවෙනි එක මෙයා අන්තිමට අරන් ගිහලා තියෙනවා රිවර්ස් කරලා තියෙනවා. එතකොට මෙතන ls කමාන්ඩ් එකේ පළවෙනි අන්තිම එක ඒ කියන්නේ වීඩියෝ කියන එක පළවෙනි තැනට අරන් ඇවිල්ලා තියෙනවා. හරිද? ඊට පස්සේ ls-t කියන්නේ මෙයාගෙන් වෙන්නේ ටයිම් එකත් එක්ක. ඉතින් මේ ටයිම් එකත් එක්ක පළවෙනියටම හැදිච්ච ෆෝල්ඩර් කියන්නේ මගේ දැන් කම්පියුටර් එකේ විදිහට නම් ටයිම් එකත් එක්ක ඩවුන්ලෝඩ්ස් කියන ෆෝල්ඩර් එක තමයි පළවෙනියටම ක්‍රියේට් වෙලා තියෙන්නේ. ඉතින් මෙතන හෝම් එක නිසා මෙතනදී පොඩ්ඩක් එක වෙනස් වෙනවා. ටයිම් එකත් එක්ක හැදුන විදිය මේ ls-t කියන එක ls-t කියන කමාන්ඩ් එක පාවිච්චි කරලා ඔයාලට බලා ගන්න පුළුවන්. හරිද? තවත් ls dash දැන් මම මේ ls-lah මම පළවෙනි මෙතන la කියලා විතරක් ගහන ඔයාලට පේනවා ඇති මෙතන මේ බයිට් ගාණක් වැටලා තියෙනවා. මේ 4096යි 4096යි 1024යි 220යි 3371යි කියලා. මේක අපිට රීඩ් කරන්න බෑ. මේක human readable නැහැ. හරිද? ඉතින් මේක රීඩ් කරන්න ගියම අපිට ගොඩක් වෙලාවට අපි දන්නේ නැහැ මොකද්ද මේ කියලා දෙන්නේ කියලා. මෙයා bits වලින් මේ bits වලින් තියෙන්නේ. byte උත් නේ bits වලින් තියෙන්නේ. මම හිතනවා bits වලින් තියෙන්නේ. මෙතන මේ bit එක ගත්තාම මෙතන පෙන්නලා තියෙන්නේ. ඉතින් අපිට මේක human readable නෑ. අපි දැන් අපේ Windows computer එක ගත්තොත් එහෙනම් අපි Windows computer එකට ගියවම එයා megabyte වලින් තමයි ඒක පෙන්නලා තියෙන්නේ. නැත්නම් එක්ක kilobyte වලින් අපිට මේ file එක පෙන්නලා තියෙනවා. ඉතින් අපිට අර ඒක human readable මිනිස්සුන්ට එකපාරට identify කරගන්න පුළුවන්. කොහොමද ඒ file එකට location එක කොච්චර allocate වෙලා තියෙනවද? එයා storage එක කොච්චර අරන් තියෙනවද? ඒ file එක කොච්චර ලොකු storage එකක් අරන් තියෙනවද කියන එක Windows වලදී හරිම ලේසියෙන් එකපාරට identify කරගන්න පුළුවන්. ඉතින් මෙතනදිත් ls-lah කියන කමාන්ඩ් එක ගැහුවොත් ඔයාලට පුළුවන් මෙන්න මේක මේ කිලෝබයිට්ස් වලට කන්වර්ට් කරලා බලන්න. ඉතින් මෙතන 4 කිලෝබයිට්ස් කියලා තියෙනවා. 3.7 කිලෝබයිට්ස් කියලා. ඉතින් මෙතන මේ ෆෝල්ඩර්ස් වල සයිස් එකත් එක්ක මෙයා කිලෝබයිට්ස් වලට මේක චේන්ජ් කරලා අර බයිට් වලින් කිලෝබයිට්ස් වලට චේන්ජ් කරලා මෙන්න මේක පෙන්නලා තියෙනවා. හරිද? එතකොට තව දෙයක් තමයි ll. ඉතින් මේ ලිස්ට් එකක් විදිහට ll අර වාඩ මතක ඇති මම ls-la කියන කමාන්ඩ් එක ගැහුවා. ඉතින් මේ කමාන්ඩ් එකම ඔයාලට පුළුවන් ll කියන කමාන්ඩ් එක ගහලා ඒකම ආයෙම රන් කරන්න. හරිද? ඒ කියන්නේ ll කියලා කියන්නේ ෂෝට් කමාන්ඩ් එක වගේ. ඉතින් ll කියලා ගැහුවාට පස්සේ එයා කරන්නේ ls-la කමාන්ඩ් එක එයා රන් කරනවා මේ වාගේ ටර්මිනල් එක ඇතුළෙම. ඒ කියන්නේ ls-la කියන කමාන්ඩ් එකම ඔයාලට පුළුවන් ll කියන එක ගහලා රන් කරන්න. හරිද? එතකොට ඊළඟ එක තමයි ll-h. ඉතින් අර මම අර human readable කියලා කිව්වේ. දැන් මේක human readable නෑනේ. මේක අපේ අන්තිම කමාන්ඩ් එක විදිහට අපි අරගමු මේ list ගැන කතා කරන ll-h. ඉතින් මේක human readable නෑ. හරිද? ll-h කියලා ගැහුවොත් එහෙනම් මෙයා human readable විදිහට මේක වෙනස් කරගන්නවා. මෙයා මෙතන වගේ hide වෙච්ච files උත් වෙන්නනවා. ඒ වගේම මෙයාගේ storage එක human readable විදිහට වෙනස් කරගෙන ඔයාලට පෙන්නනවා. ඉතින් ls කියන කමාන්ඩ් එක ගැන කතා කරන්න ඉතින් මේ වීඩියෝ එකේ මම මෙතනින් ඉවර කරනවා. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. තව අලුත් කමාන්ඩ් එකක් එක්ක. ඉතින් හැමෝටම thank you.